ඕගොල්ලොන්ගේ සෑම ගෙදරකම වගේ තියෙනවා මේ වගේ ක්ලිප්ස්. මේවා තියෙන රෙදි හුළඟ යනවට ගහන්න. ඉතින් අද මං ක්‍රියාකාරකමක් කියලා දෙන්නම්. දරුවන්ට කියලා දෙන්න මේ ක්ලිප්ස් මෙහෙම වට්ටියක්, පෙට්ටියක්, මේ වගේ බෝල් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ක්ලිප්ස් ටිකක් දාගන්න. ඉතින් මේ මැදගිල්ල, මහ දඹරගිල්ල, මහපටගිල්ල මේ ඇඟිලි තුනෙන් මේක මේ තද කරලා මේකට ගහන්න තියෙන පෙට්ටියකට හරි, බෝල් එකකට හරි, වට්ටියකට හරි මේක ගහන්න තියෙන්නේ. ඉතින් ඒ වගේ ක්‍රියාකාරකම් දරුවන්ට දුන්නොත් ඒගොල්ලෝ එක තැන රඳවා ගන්න පුළුවන් වගේම පැන්සල පෑන අල්ලන්න ඒගොල්ලන්ට පෙර උදව්වක් විදියට මේක ප්‍රයෝජනවත් වෙනවා. අවුරුදු දෙකහමාර, තුන, හතර, පහ, හය දරුවන්ට මේක ප්‍රයෝජනවත් වෙනවා වගේම ඇඟිලි වල සමායෝජනයටත් මේක උදව් වෙනවා. ඉතින් මේ වගේ ක්‍රියාකාරකම් නිතරම බලන්න ඕන නම් දරුවන්ට දෙන්න. ඉතින් මේ ගෙවල් වල ඉන්න අම්මා තාත්තා වැඩට ගිහපුවම ගෙවල් වල ඉන්න ආච්චිලා සීයලාට නැන්දලා මාමලාට මේ දේවල් පොඩ පොඩ පෙන්නන්න. එතකොට ඒගොල්ලෝ දරුවෝ එක තැන තියාගෙන එකම දේ වඩාගෙන ඉන්නවට වඩා මේ වගේ ක්‍රියාකාරකම් මේගොල්ලන්ට ලබා දෙයි. ඉතින් මේවා බලන්න ඕන නම් අපේ channel එක subscribe කරගෙන යන්න.